ඔන්න ඉතින් අද අපි අඳින්න යන්නේ The Rock. ඔන්න ඔහොම මුලින් ඔළුව දාගන්නවා. ඊට පස්සේ කන් දෙක දාගත්තා. ආයි බිත්තරයක් වගේ ඔළුව හදාගත්තා. නිකට දාලා ඔන්න කැවුමක් වගේ නහය දාගත්තා. ආයි ඇස් දෙකක් දාගත්තා. ඇහි බෙම දෙකක් දැම්මා. ඊට පස්සේ ගයිස් ඔන්න කට ඇඳ කට නම් පොඩ්ඩක් වකරියන් ගැහිලා තියෙන ඒවා වැඩි හිතන්න එපා. තාම පුරුදු වෙන ගමන්නේ. කට්ට මෝඩ් කියන්නේ ඒකනේ. ඔන්න ඔහොම උරහිස් දෙකක් දාගත්තා. මොයි එක හැන්ඩල් එකක් ගිලපු වගේ නේ. ඊට පස්සේ ඔන්න කෙලින්ම වී කට් එක දාගත්තා ඇඟේ. ඊට පස්සේ ආයි ඔන්න චූටි කලිසමක් අඳින්න පුළුවන් වුණේ කොලේ ඊට මදි වුණා ගයිස් ඒක වැඩි හිතන්න එපා. මම පොඩි බෙල්ට් කෑල්ලකුත් දාගත්තා. ආගේ අක්කර එකමාරක් විතර තියෙන කොක්කු දෙක ඇඳලා ඩොට් දෙක තියාගත්තා. ඊට පස්සේ ඉතින් ඔන්න කෙල්ලෝ හැමෝම වශී වෙන මෙයාගේ සික්ස් පැක්. ආ සික්ස් පැක් නෙවෙයි පොඩ්ඩක් වැරදුනා. එතන අටක් තිබිලා සෝරි සෝරි. ටික ඇඳගෙන ඉවර වෙලා ඊට පස්සේ ඔන්න ඔහොම යෝධයාගේ අතක් දාගත්තා. ඊට පස්සේ ඔන්න බයිසෙප් එක ඇඳා. මං ඉතුරු අතත් ඇඳගත්තා නැත්නම් එක අතක් හරියන්නේ නෑනේ. අත් දෙකම අඳින්න බෑ මනුස්සෙක් වුණාට පස්සේ. ඊට පස්සේ ඔන්න ඔහොම ඉතුරු බයිසෙප් එකක් දාගත්තා. දැන් මං මේ යකාගේ මේ පපුව හරහා පපුවේ පැත්තක තියෙන ඕනේ ටැටු එකක් අන්න ඒක තමයි අඳින්න යන්නේ. ටැටු එක නම් එච්චර ගණන් ගන්න එපා. ඒක මට හිතෙන විදියට මම ඇඳලා දැම්මා. මට පුළුවන් විදියට කට්ට මෝඩ් කියන්නේ ඒකනේ. නැත්තම් මං වෙන නමක් දාගන්න ඕනේ. ඔන්න ගයිස් ඉතින් ඔය විදියට මේ යකාගේ අතේ නහර ටිකත් ඇඳලා දැම්මා. ඊට පස්සේ කලිසමට කකුල් දෙක දාන්න මට පස්සේ මතක් වුණේ. ඊට පස්සේ ඉතින් සාක්කු දෙකකුත් දැම්මා. මේ වගේ චිත්‍ර දිගටම බලා ගන්න ඕන නම් අනිවාර්යෙන් අපිව ෆලෝ කරලා තියාගන්න. එහෙනම් ඉතින් ගයිස් අපි ගිහින් එන්නම්. ජය වේවා. ජය ජය වේවා. ස්තුතියි.